හෙල්ලෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අදත් මිස්ටර් සෑන්සෝ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙන ආයේ මම කලින් ඔයගොල්ලෝ දැක්ක ඕඩර් එකක් දැම්මා. ඉතින් එන්නේ ඒ ඕඩර් වල තියෙන විස්තර ගැන කියන්න තමයි. කියන්නේ ඕඩර් කොහොමද කියන ඕඩර් ප්‍රොඩක්ට් එක හොඳද ඒ වගේ එන්න තමයි මම අද වීඩියෝ ගෙනාවේ. ඉතින් ඒක ගේන්න එක හේතුවක් තමයි මේ වීඩියෝ එක ගේන්න කියලා මං කිව්වා. කියන්නේ මේ වීඩියෝ එකක් ගේනවා කියලා කිව්වා. ඉතින් ගොඩක් දෙනෙක් ප්‍රශ්න ඇහුවා. ඉතින් ඒ අතරින් එක්කෙනෙක් මගෙන් අහලා තිබ්බා මෙන්න මේ විදිහට ප්‍රශ්නයක්. ඉතින් එන්නේ මේ විදිහට තමයි ඇහුවේ. ඉතින් මං ඒකට හරියන උත්තරයකුත් දුන්නා එතෙන්ට විතරක්. ඒ කියන්නේ ඒ වෙලාව විතරක් මං උත්තරයකුත් දුන්නා මේ විදිහට. හරිද ඔයගොල්ලෝ දකින්න තියෙන්නේ මේ විදිහට තමයි මං එතෙන්දි කිව්වා ඊළඟ වීඩියෝ එකකින් ඒක ගැන විස්තරයක් ගේනවා කියලා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බලලා නැත්නම් කියන්නේ දැන් දාන වීඩියෝ එකට කලින් වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ඒක බලලා මේ වීඩියෝ එක බලන්න. මොකද එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවද මන් දාපු ඕඩර් කියලා. ඉතින් ඒක බලලා ඉවරලා ඒක ගැන විස්තර බලන්න මෙන්න මේ වීඩියෝ එක බලන්න. ඉතින් දැන් කියනවා මේ පටන් ගෙන ඉවරනකම් මේ වීඩියෝ එක බලන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනට දැන්ම subscribe කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම subscribersලා 500 දී giveaway එකක් දෙනවා. ඉතින් නිකන් giveaway එකක් නෙමෙයි හැමෝටම වගේ giveaway එක දෙනවා. ඒ කියන්නේ කමෙන්ට්ස් දානවා. ඒ කමෙන්ට්ස් දාන අයගෙන් කට්ටියක් තෝරලා ඒගොල්ලොන්ට දෙනවා. ඉතින් ඔයාටත් මේ chance එක හම්බෙන්න පුළුවන්. ඔය subscribe කරලා තියාගන්න. ඉතින් subscribe කරද්දී ඔයාගේ WhatsApp නම්බරයට ඒ කියන්නේ මගේ WhatsApp නම්බරයට ඔයගොල්ලන්ට subscribe කරපු screenshot එකක් එවන්න වෙනවා. ඉතින් මේ screenshot එක බලලා ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම දෙන giveaway එක අනිවාර්යයෙන්ම දෙනවා. හරිනම් අපි යන් දැන් වීඩියෝ එකට. හරි ඉතින් මම Bluetooth speaker එක ගැන ඉස්සෙල්ලාම කියලා ඉන්නම්. ඉතින් මම දාපු TWS කියන True Wireless Speaker කියන Bluetooth speaker එක. ඒ කියන්නේ Bluetooth earbuds එක ගැන විස්තරයක් තමයි දැන් කියන්නේ ඔයගොල්ලන්ට. ඉතින් ඒක ගැන විස්තරයක් තමයි අහලා තිබ්බේ. ඉතින් ඒක ඇවිල්ලා පැය දෙකක් ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේක දාගත්තේ Alibaba එකකින්. ඉතින් ඕගොල්ලෝ කැමති එකක් ගන්න පුළුවන් Alibaba එකකින්. ඒ කියන්නේ ඊට වඩා පොඩි ගාණක් වැඩිපුර දීලා ඊට වඩා හොඳ Dolby sound එන wireless speaker දෙකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඕගොල්ලෝගේ කනට හරියන විදිහට ගන්න පුළුවන්. රබර් ක්ලිප් එකක් කියන එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් එහෙම ක්ලිප් එකක් එන්නේ නැති එක උනත් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේ කැමැත්ත අනුව තමයි ඒක බලන්න පුළුවන්. ඉතින් මේක ප්‍රයිස් එකත් වෙනස් වෙනවා. ඩොලර් එකේ රේට් එකේ ගාණ වැඩි වෙච්ච නිසා ඕගොල්ලන්ට ඉස්සර රුපියල් 2කට ගත්ත බඩු දැන් රුපියල් 3ක් වගේ ගාණක් වෙනවා. ඉතින් ඒක ඕගොල්ලන්ට ටිකක් අවාසි. මොකද ඕගොල්ලෝ දැන් ඩොලර් 1කට වගේ දැම්ම බඩුවක් ඉස්සර රුපියල් 300ක් වගේ වුණා. ඒ දැන් 300ක් නෙමෙයි 370ක් 400ක් වෙන්නත් පුළුවන්. ඒ නිසා ඔයා ඉක්මනට බඩුවක් දාන තරමට තමයි ඕගොල්ලන්ට වෙන්නේ. මොකද තව ටික දවසක් ඇති ඩොලර් එක 400ට උනත් යන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඩොලර් එක ඉහළ යන්න කලින් ඕගොල්ලෝ ඕඩර් එකක් දානවා නම් දැම්ම දාන්න. අනිත් එක ඕඩර් එක එන්න මාසයක් විතර යනවා. ඉතින් මේකේ අනිත් විස්තරය තමයි මේක ඕගොල්ලොන්ට මේකේ හම්බෙන ඒ කියන්නේ බොක්ස් එක. ඒ බොක්ස් එක මිලියම් හවර්ස් 500ක චාර්ජින් එකක් තියෙනවා. ඒ කියන්නේ මිලියම් හවර්ස් 500ක බැටරි එකක් තියෙනවා. ඉතින් ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඔයාගේ Bluetooth earbuds දෙක charge කරගන්න. ඒ කියන්නේ බොක්ස් එකට දාලා වහලා තිබ්බාම ඇති පොඩි වෙලාවකින් charge වෙනවා. ඉතින් එච්චර වෙලාවක් යන්නේ නැහැ මේක charge වෙන්න. හරි ඉතින් ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරන්න ඉවරයි තියෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ Bluetooth ඔට්ටෝ ඔන් වෙලා තියෙනකොට ඔයාගේ earbuds දෙක ඔට්ටෝම කනෙක්ට් වෙන්න ගන්නවා. ඒ කියන්නේ box එකෙන් එළියට ගත්ත ගමන් ඔට්ටෝ කනෙක්ට් වෙන්න ගන්නවා. ඉතින් ඒක වළංගු වෙන ඔයාගේ ෆෝන් එකේ Bluetooth ඔන් වෙලා තිබ්බොත් විතරයි. ඉතින් මෙතෙන්දි කිසිම අවුලක් නැහැ. මීටර් 10ක් වගේ දුරක් මං හිතන්නේ මේකේ Bluetooth එක කනෙක්ට් තියාගෙන ඔයගොල්ලන්ට කිසිම බාධාවක් නැතුව ඔයා කැමති සෝන් එකක් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී එන සවුන්ඩ් එක ගැන කිව්වොත් ස්ටීරියෝ සවුන්ඩ් එකක් එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ අර ඩෝල්බි සවුන්ඩ් එකෙන් නැහැ. ඒ කියන්නේ රියල් ඒ කියන්නේ එතනම ඉන්නා වගේ ඒ කියන්නේ අර හොඳ සවුන්ඩ් එකක් මේකෙන් එන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ට ස්ටීරියෝ සවුන්ඩ් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා ටීවී එකෙන් මොකක් හරි බලද්දි එතන ඉඳන් ඇහෙන සවුන්ඩ් එක ඔයාගේ කනට ඇහෙනවා වගේ තමයි මේකෙන් ඇහෙන්නේ. ඒ කියන්නේ අර ඇත්ත මේ කියන්නේ සින්දු ඇතුළෙම ඉඳගෙන අහන ගතියක් මේකෙන් එන්නේ නැහැ. ඒ කියන්නේ ඩෝල්බි සවුන්ඩ් එකක් එන්නේ නැහැ මේකේ. ඉතින් ඒ වගේ සවුන්ඩ් තියෙන ස්පීකර් මේක ඇති තරම් තියෙනවා ඔයගොල්ලන්ට AliExpress එකට ගිහිල්ලා
ගහලා බලන්න පුළුවන්. ඉතින් AliExpress එකේ තියෙන තව විශේෂ දෙයක් තමයි ඕගොල්ලන්ට මේක ගහද්දී ඔයාගේ ගානට, ඒ කියන්නේ බජට් එකට හරියන විදිහ එකක් ගන්නවා නම් සර්ච් කරද්දී එතනින් සර්ච් කරන එන්ජින් එක ළඟින් ඕගොල්ලන්ට පේනවා කැමති විදිහට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 1ට, ඩොලර් 2ට, ඩොලර් 3ට, ඩොලර් 5ට ඒ වගේ ගණන් වලට ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි ගොඩක් දෙනෙක් මේ වගේ බ්ලූටූත් ස්පීකර් ගන්නෙ සින්දු අහන්න. මොකද ෆෝන් එක පැත්තකින් තියලා සින්දුවක් වුණත් අහන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා මේ විදිහට සින්දු අහන්න තමයි මේක තියෙන්නේ. ඉතින් මේක විශේෂ එකක් වෙන්නේ මේක මූවි බලන්නේ මම හොඳට මේක ඔයගොල්ලන්ට කියනවා යූස් කරන්න කියලා. මොකද මූවි බලද්දි මේකෙන් හොඳ සවුන්ඩ් එකක් එනවා සින්දුවක් අහනට වඩා. මොකද සින්දුවක තියෙන සද්දේ නෙමෙයි මේකට එන්නේ මූවි එකක තියෙන සද්දේ. කියන්නේ සාමාන්‍ය ස්ටීරියෝ සවුන්ඩ් එකකින් මූවි බලද්දි හොඳ ගතියක් තියෙනවා, හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් මේකේ ඕගොල්ලන්ට කිව්වොත් කොච්චරලා යූස් කරන්න පුළුවන්ද කියලා. කියන්නේ යූසින් ටයිම් එක මේ ඉයර්බඩ් දෙකේ යූසින් ටයිම් එක එක ඉයර්බඩ් එකක් ගත්තොත් එකක ටයිම් එක වෙලා පැය දෙකක්. ඒ කියන්නේ 2 hours ඕගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් කිසි අවුලක් නැතුව. ඉතින් ඊට පස්සේ අනිත් එකත් ඒ වගේම තමයි පැය දෙකයි. ඉතින් මේ දෙකේ එක්ක ඔයාලට මේක විශේෂයක් වෙන්නේ මේක එකක් උනත් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකපාරකට ඕගොල්ලන්ට එකක් විතරක් කනට දාගෙන සින්දුවක් හරි මොකක් හරි මූවියක් හරි බලන්න පුළුවන්. ඉතින් පැය දෙකක්. ඒක බැටරි ඉවරනට පස්සේ අනිත් එක ඒ වෙනුවට අරගෙන ඒකෙන් සින්දු අහන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට මේ දෙක මාරුවට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒගොල්ලෝ ඒකේ හම්බෙන නෝට් එකේම දාලා තියෙනවා. ඒ කියන්නේ ඒකෙන් හම්බෙන බුක් එකක් තියෙනවා මේක පාවිච්චි කරන විදිහ. ඉතින් ඒ හම්බෙන පොතෙත් දාලා තියෙනවා මේගොල්ලෝ මේක ඒ විදිහට කරන්න පුළුවන් කියලා. ඉතින් ඊළඟ එක තමයි මේක කලර් එක. ඉතින් කලර් එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද ඔයා කැමති කලර් එකකින් ඔයාට මෙතෙන්දි ගන්න පුළුවන්. ඒ තියෙන්නේ මෙතන ඕගොල්ලන්ට වෙනවා ගොඩක් කලර්ස් වලින් එක එක જાතියේ ඉයර්බඩ්ස් තියෙනවා. ඉතින් මෙන්න මේ ඉයර්බඩ්ස් ඕගොල්ලන්ට කැමති කලර් එකකින් ගන්න පුළුවන්. මම මෙතෙන්දි ගත්තේ බ්ලැක් කියන කලර් එක. ඉතින් මෙතෙන්දි වයිට් තියෙනවා, බ්ලූ තියෙනවා, රෙඩ් තියෙනවා. ගොඩක් ඒවා මෙතන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඉයර්බඩ්ස් බ්ලූටූත් ඉයර්බඩ්ස් කියලා ගහපු ගමන් මෙතෙන් දෙනවා. ඉතින් ඔයාලට නිව් යූසර් බෝනස් එකේ යටතේ මේක ගන්න පුළුවන් ඩොලර් 0.0 ගානකට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් එකක්වත් යන්නේ නැහැ. කියන්නේ රුපියල් 2ට 3ට නැත්නම් ඊට වැඩිය ගන්නත් පුළුවන්. ඉතින් මේක ඩොලර් 1ට මම ගත්තා. මොකද මේක ටිකක් හොඳ එකක් වුණ නිසා. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඩොලර් නිව් යූසර් බෝනස් එකේ ඩොලර් 1ට ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 2000ක් විතර වටින එකක් ගන්න. ඒ කියන්නේ ලංකාවේ ගන්න ඔයාට යන රුපියල් 300 ගානක් විතරයි. එහෙම බැලුවාම ඉතින් ඔයගොල්ලන්ට ඒක වාසියි. මොකද ගන්න ඕගොල්ලෝ වැඩි ගානක් හරි කමන්නේ දීලා හොඳ එකක් ගන්න. මොකද රුපියල් 2කට කියලා බාලම එකක් ගන්න එපා. මොකද එතකොට සමහරයා මේක තියනවා සවුන්ඩ් ක්වොලිටි එක මදි. ඉතින් එක්ක මේකේ කේබල් එකක් අඩු වෙනවා. මොකක් හරි දෙන්නේ නැතිව ඉන්නවා. ඉතින් පැකේජ් එක සීල් එක මදි. ඒ විදිහට එක එක ප්‍රශ්න තියෙනවා. තව සමහර ඒවා තියෙනවා යූස් කරපුවත් වෙනවා. ඉතින් එහෙම ප්‍රශ්න තියෙන ඕගොල්ලෝ හොඳ ක්වොලිටි එකක් තියෙන එකක් ගන්න. මොකද ගාන වැඩි කියන්නේ ඒකේ ක්වොලිටි එක වැඩි කියන එක. ඉතින් පිටරට ඉඳන් තමයි මේක එන්නේ. ඒ නිසා කිසි අවුලක් නැහැ. බය වෙනවා කොට දෙන්නේ මේක ලංකාවට ආවම ලංකාවෙන් උස්සනවාද කියලා සමහර තැන්වල උස්සනවා. ඒත් දැන් නම් එහෙම උස්සන්නේ නැහැ. මොකද ගෙනාවට පස්සේ ඔයගොල්ලෝගේ අස්සනක් මේගොල්ලොන්ට ගන්න ඕන නිසා එහෙම කාටවත් උස්සන්න වෙන්නේ නැහැ. ඉතින් සමහර වෙලාවට අස්සනක් දෙන්න ඕනෙත් නැහැ. මොකද මම නම් දැන් ගත්ත හැම ඕඩර් එකේම අස්සන් දුන්නේ නැහැ එකක්වත්. ඉතින් ඒගොල්ලෝ අස්සනක් ඉල්ලනවා. ඒත් අස්සන් දුන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ ගෙදර නැත්නම් ඒගොල්ලෝ ඕඩර් එක කොහෙන් හරි ගෙදර ආරක්ෂිත තැනකින් තියලා යනවා. ඒ කියන්නේ ගේට්ටුව ළඟින් හරි එහෙම තැනකින් තියලා යනවා. ඉතින් කාටවත් ගන්න බැරි වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ගමනක් ගිහලා තියෙනවනේ එහෙම ගන්න පුළුවන්. නැත්නම් ඕගොල්ලෝ ගමනක් ගියොත් මේගොල්ලොන්ට කියලා ඕගොල්ලොන්ට ගෙදෙට්ට එන ටයිම් එක එක්ස්ටෙන්ඩඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ කාලේ වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔය ට්‍රිප් එකක් යනවා නම් ඔයා මේකේ හම්බෙන කාලේ වැඩි කරලා ගෙදර යන්න. ඒ කියන්නේ දවසකින් වැඩි කරන්න, දවස් දෙකකින් වැඩි කරන්න. ඒතර කාලේ වැඩි කරන්නත් පුළුවන්. ඉතින් මේකේ ගොඩක් ෆියුචර්ස් තියෙනවා ඔයගොල්ලන්ට Alibaba එකට ගියාම. ඉතින් ඔයගොල්ලෝ නිව් යූසර් බෝනස් එක ගද්දි ඔයාට මේකම ඕනෙත් නැහැ. කියන්නේ මං කියන්නේ ඉයර්බඩ්ස් විතරක් ගන්න කියලා ගොඩක් දෙනෙක් අපි ලංකාවේ අරගන්නේ ඉයර්බඩ්ස්. ඉතින් ඉයර්බඩ්ස් ගන්න ඕනෙම නැහැ. ඔයගොල්ලන්ට මේක තව ගොඩක් බඩු තියෙනවා ගන්න. ඉතින් එන්නේ බඩු ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගන්න. මොකද මීටත් වඩා වටින ඒවා තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඉයර්බඩ්ස් දෙක විතරක් වටින කට්ටියක් නැහැ. ඉතින් තව දේවල් වටින්න පුළුවන්. ඉතින් මේ වගේ ඉයර්බඩ්ස් නෙමෙයි වගේ ෆෝන් එකට ටෙම්පර්ඩ් ග්ලාස් එකක්, ෆෝන් එකට බෑක් කවර් එකක්, ඒ වගේ දේවල් ගන්න පුළුවන්. ඉතින් ටෙම්පර්ඩ් ග්ලාස් ගැන කිව්වහම මෙතෙන්දී ටෙම්පර්ඩ් ග්ලාස් එකක් එද්දී ඕගොල්ලෝ හිතන්න පුළුවන් කුඩු වෙලා එන්න පුළුවන් කියන. මොකද ඒක ගොඩක් දුරින් ඉඳන් එන්නේ. ඉතින් එහෙම එද්දී පැකේජ් එකේ
රක්ෂිත භාවය නිසා මේක කුඩු වෙන්න පුළුවන්. ඉතින් එහෙම කුඩු වෙන්නේ නැහැ. මොකද පැකේජ් ඒගොල්ලෝ ඒක ඇතුලේ තියෙන දේ අනුව පැකේජ් එක වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් මම මෙතෙන්දි දැම්මේ නිකන් normal Bluetooth headset එකක්. ඉතින් මෙතෙන් තියෙන්නේ normal පැකේජ් එකක්. මොකද මේකට එච්චර හානියක් වෙන්නේ නැහැ. හැබැයි මේක හොඳ සිලිකන් කවර් එකකින් හොඳට ආවරණය කරලා තමයි මේක ආවේ. ඉතින් සීල් කරලා එවන්නේ. ඉතින් ඒක නිසා වතුරනවත් අවුලක් වෙන්නේ නැහැ මේකට. මොකද මුළු පැකේජ් එකම සීල් කරලා එවන්නේ. ඉතින් අපිට මේක ගෙනාවට පස්සෙත් කතුරකින් කපලා තමයි මේක අරින්න වෙන්නේ. නැතුව ටේප් එකක්වත් මුකුත් අයින් කරලා නෙමෙයි මේක අරින්න වෙන්නේ. ඉතින් ඒ තරම් සීල් කරලා තමයි මේක එවන්නේ. ඉතින් ඕගොල්ලෝ ගන්නවා නම් තව බඩු, ඒ කියන්නේ වීදුරු වගේ දෙයක් ගන්නවා නම් ඒගොල්ලෝ ඒකට ගැළපෙන විදිහට ප්‍රොටෙක්ටර්ස් එකක් දීලා තමයි බඩු එවන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට ඩිලිවරි කරන එක්කත් ඒ බඩුව මොකක්ද කියලා දැනගෙන තමයි බඩුව ඕගොල්ලන්ට ගෙනල්ලා දෙන්නේ. මොකද ඕගොල්ලන්ට වීදුරුවක් වගේ දෙයක්, ඒ කියන්නේ ටෙම්පර්ඩ් ග්ලාස් එකක් වගේ දෙයක් ගෙනල්ලා දෙනවා නම් එයා දන්නවා ඒක ඇතුළේ ටෙම්පර්ඩ් ග්ලාස් එකක් තියෙන්නේ. ඒ නිසා පරිස්සමට ගිහිල්ලා දෙන්න ඕනේ කියලා එයා දන්නවා. ඉතින් ඒක නිසා එයා උඩ දාලා ඒක ගේන්නේ නැහැ කොහොමද? ඒ වෙන බඩුවක් නම් එහෙම එයාට ඒක වෙන බඩුවක් නම් ඒක ගහලා තියෙනවා. එයාට කියනවා එතෙන්දී ඔයා මේ බඩුව පරිස්සමට ගෙනියන්න කියලා. ඉතින් එයාට ඒ විදිහට තමයි එයාත් ඒ බඩුව ඕගොල්ලන්ට ගෙනල්ලා දෙන්නේ. හරි, ඊළඟ එකට අපි එහෙනම් දැන් යන්. ඉතින් මේක තමයි මම කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පෙන්නපු මෙන්න මේ ස්පීකර් එක. ඉතින් අපි බලමු වොච් එක ගැන කතා කරලා. ඉතින් මේක ගැන තමයි මම ඔයගොල්ලන්ට මෙච්චර විස්තරයක් කිව්වේ. ඒ ඔයගොල්ලෝ මේ දැන් දකින්න මම කලින් වීඩියෝ එකේ මේක ගෙනාවා. දැන් මේ තමයි ඒකේ තියෙන බොක්ස් එක. ඉතින් මේක ඇතුළට දාලා ඔයගොල්ලන්ට තියන්න පුළුවන්. හරි, ඉතින් මේක තමයි වොච් එක. ඉතින් මේක ඇවිල්ලා ඔයගොල්ලන්ට දැක්කහම කියන්න පුළුවන් මේක හાર્ට් බීට් බලන වොච් එකක් කියලා. හැබැයි මේ මම ඕඩර් කරපු එක හાર્ට් බීට් බලන සෙන්සර් එකක් තියෙන වොච් එකක් නෙමෙයි. ඉතින් මේක ඇවිල්ලා නෝමල් වොච් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය අතේ දාගෙන යන සාමාන්‍යයෙන් නිකන් වොච් එකක් මේක. ඒ කියන්නේ මේක කිසිම Bluetooth ස්මාර්ට් වොච් එකක්වත් එහෙම මොකුත් නෙමෙයි. ඉතින් මේක කොහොමත් ස්මාර්ට් වොච් එකක් නෙමෙයි. ඉතින් මේක හදලා තියෙන හැබැයි හાર્ට් බීට් බලන ස්මාර්ට් වොච් එකක් විදිහට. නමුත් මේක ඩිස්ප්ලේ එක ඇවිල්ලා normal ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඒ කියන්නේ ටචින් ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ටච් කරාට මේක normal digital ස්මාර්ට් වොච් එකක් විදිහට විතරයි මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ටයිම් එක, ඩේට් එක, එතකොට ස්ටොප් වොච් එක එච්චරයි තියෙන්නේ මේකේ. ඉතින් මෙතෙන්දී එක කලර් එකක් විතරයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ඩොලර් එකකට තමයි මම ගත්තේ. ඔයගොල්ලන්ට ඩොලර් එකට මේ වගේ නිකන් normal වොච් එකක් ගන්න පුළුවන්. ඉතින් මේක ස්මාර්ට් වොච් එක ගන්නවා නම් ඩොලර් 3ක් 4ක් 5ක් වෙයි. නමුත් ඔයගොල්ලෝ new user bonus එක යටතේ ගන්නවා නම් ඩොලර් සාමාන්‍ය එකටත් ඇති මේක මම දන්නේ නැහැ. හැබැයි ඩොලර් 5කට වගේ මට කියන්න පුළුවන් මේ වොච් එක ඕගොල්ලන්ට අනිවාර්යෙන් ගන්න පුළුවන්. හරි, නම් මම දැන් කතා කරා මේ බඩු දෙක ගැන විස්තර. ඉතින් වීඩියෝ එකත් ටිකක් දිග වැඩි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි එනම් හම්බෙමු. මාව subscribe කරලා නැති කට්ටිය දැම්ම subscribe කරන්න. ඉතින් subscribe 500 ගැහුවට පස්සේ give එකක් විදිහට මම ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම give එක දෙනවා. ඉතින් give එක ගොඩක් දෙනෙක්ට වළංගු වෙනවා මේ පාර. මොකද නිකන් give එකක් නෙමෙයි, ගොඩක් දෙනෙක්ට දෙන give එකක්. ඉතින් එක්කෙනෙක්ට දෙන්නෙත් නෙමෙයි දෙන්නේ. අනිත් එක 5 දෙනෙක්ට විතරක් නෙමෙයි දෙන්නේ give එක. ඊටත් වඩා කට්ටියකට give එකක් දෙනවා. හරි, එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.